කුණු සිරලක හැඳින්වෙන්නේ රෝහණ නාමයෙනි. මුල සිටම මේ රෝහණ දේශය ලංකාවේ දේශපාලන, ආර්ථික, ආගමික හා සංස්කෘතික ඉතිහාසයේ හැඩගැන්වීමෙහිලා කරන ලද බලපෑම අතිවිශාලය. අනුරාධපුර රාජධානිය පරසතුරු ආක්‍රමණ පාලකයන් යටතේ පැවති කල්හි සිංහාසනයේ හිමි ලාංකේය රජකුමාරවරුන් ආරක්ෂාව ලැබුවේ මේ පුණ්‍යවන්ත භූමියේ. වෙනත් හේතුන් නිසා දේශපාලන පරාජය ලැබූ බොහෝ අය රෝහණය බලය වර්ධනය කර ගැනීමේ හා සටන් සංවිධානය කිරීමේ මධ්‍යස්ථානයක්ද කරගත්තා. රජරට ප්‍රදේශයේ වාතාවරණය භික්ෂූන් වහන්සේලාට අහිතකර වූ විටත් උන්වහන්සේලා ආරක්ෂාව සොයා පැමිණියේ රෝහණ ප්‍රදේශයටයි. ක්‍රිස්තු වර්ෂ 1753 ඇසල පුර පසළොස්වක පොහෝ දින වැලිවිට අසරණ සරණ සරණං කර නාහිමියන්ගේ අප්‍රතිහත ධෛර්යයත් කීර්ති ශ්‍රී රාජසිංහ රජුගේ රාජ්‍ය අනුග්‍රහයත් නිසා දීර්ඝ කාලයක් අභාවයට පත්ව තිබූ උපසම්පදාව සියම් දේශයෙන් වැඩම වූ උපාලී මාහිමියන් වහන්සේගේ ප්‍රධානත්වයෙන් පිහිටවන්නට හැකිවිය. මේ හේතුවෙන් දිවයිනේ බොහෝ පළාත්වලින් දිශාවලින් පැමිණි සිල්වත් පිරිස ඓතිහාසික සෙංකඩගල පුරවරයේදී උතුම් උපසම්පදාව ලබා ගත්හ. ඒ අතර ප්‍රමුඛත්වයක් ගන්නා ලද වේහැල්ලේ ධම්මදින්න මහා ස්වාමීන්ද්‍රයන් වහන්සේ දැක්විය හැකි. ක්‍රිස්තු වර්ෂ 1728 මහනුවරට වඩමවා ශාසනික හා ශාස්ත්‍රීය කටයුතුවල යෙදුණු ධම්මදින්න හිමියෝ 1751 කීර්ති ශ්‍රී රාජසිංහ රජු විසින් කුට්ටාපිටිය හා පැනල්මඩුල්ල විහාරද ශ්‍රීපාද විහාරනායක පදවියද තම්බසන්නසකින් පුද කළ අතර මාතර පළාතේ ශාසනික ධර්මශාස්ත්‍රීය සත්ක්‍රියාවන්හි නිරත වූහ. සංගරජ හිමියන් වෙතින් මහාන උපසම්පදාව ලබාගත් දෙහිගස්පේ අත්තදස්සී හිමියන් උන්වහන්සේගේ ශිෂ්‍යයන් අතර සයවැන්නා විය. වර්ෂ 1962 මාර්තු මස 15 දින පැවිදි බිමට පත් වූ පාලටුවේ චිනරතන හිමියන් වර්ෂ 1963 11 මාසයේ 8 දින කොළඹ ගංගාරාම ශ්‍රී ඥානේශ්වර විද්‍යායතන පිරිවෙනට ඇතුළත්ව සිංහල, පාලි, සංස්කෘතික ආදී පෙරදිග භාෂා මෙන්ම ඉංග්‍රීසි භාෂාවද හදාරා 1982 වසරේදී ඇමරිකාවේ නිව්යෝර්ක්හි කොළඹ ගංගාරාම මහා විහාරාධිපති ආචාර්ය ගලබඩ ඥානිස්සර හිමියන් ආරම්භ කළ බෞද්ධ විහාරස්ථානයට වඩමවා එහි වැඩවසමින් ආගමික සමාජීය කටයුතුවල වසර 15ක් පමණ නියුතු වෙමින් තම උසස් අධ්‍යාපන කටයුතුද සපුරාගත්. සංඝරාජ පරපුරෙන් පැවතගෙන එන
සංඝරාජ මහේම්පාණන් වහන්සේගේ ශිෂ්‍ය රත්නයක් වුණ දෙහිගස්පේ අත්තදස්සී ලොකුහාමුදුරන් වහන්සේ තමයි ඒ අවධියේදී එම විහාරස්ථානයේ මූලික ආරම්භක භික්ෂුන් වහන්සේ වශයෙන් වැඩ සිටියේ. එම අවස්ථාවේදී උන්වහන්සේගේ ශිෂ්‍ය රත්නයක් වන පාලටුවේ සෝනුත්තර හාමුදුරන් වහන්සේගේ ශිෂ්‍ය රත්නයක් වන ඇටැම්පොළ රතනපාල හාමුදුරන් වහන්සේ උන්වහන්සේ එම ස්ථානයේ මහණ වෙලා කොළඹ හුණුපිටියේ ගංගාරාම විහාරස්ථානයේ නැවතී ඉඳගෙන මාළියකන්ද විද්‍යෝදේ පිරිවෙනෙහි අධ්‍යාපනය ලැබුවා. ඒ අවස්ථාවේදී හික්කඩුවේ ශ්‍රී සුමංගල නායක හාමුදුරන් වහන්සේත් මහකොඩ ඥානිස්සර නායක හාමුදුරන් වහන්සේ ඇසුර ලබලා අධ්‍යාපනය ලබලා පාලටුව බෞද්ධෝදේ පිරිවෙන ආරම්භ කරා. ඒ ආරම්භ කරලා ඉන අවස්ථාවේදී එතුමන් වහන්සේගේ ශිෂ්‍ය රත්නයක් වන ජේෂ්ඨ ශිෂ්‍ය රත්නය වන මාලිම්බඩ ගුණරතන හාමුදුරන් වහන්සේ එවාගේම මාලිම්බඩ චන්දරතන ලොකු හාමුදුරුවන් වහන්සේත් මගේ ගුරුන් වහන්සේ. උන්වහන්සේ එම විහාරස්ථානයේ නවත්තලා එම විහාරස්ථානයේ කටයුතු කරගෙන යන අතරේ මම 1962 මහණ කරන්න සිද්ධ වුණා. එම අවස්ථාවේදී මම අධ්‍යාපනය ලැබීමට හුණුපිටියේ ගංගාරාම විහාරස්ථානයට එක් ආවා. ඒ අවස්ථාවේදී මෙහිදී ඒ අධ්‍යාපනය ලැබමින් සිටින අතර 1979 ගංගාරාමාධිපති කොළඹ නවකෝරළේ ප්‍රධාන සංඝනායක ආචාර්ය ගල්පඩ ඥානිස්සර නායක හාමුදුරන් වහන්සේ විසින් මම මැලේසියාවට යැව්වා. එහි වසරක් එහි සේවය කළා. ඒ ආගමික කටයුතු වල නිරත වෙලා KL වල කිරින්දේ ධම්මානන්ද නායක හාමුදුරන් වහන්සේ යටතේ ඉඳගෙන ඒ ආගමික කටයුතු සිද්ධ කරමින් සිටින අතර නැවත ලංකාවට පැමිණුණා. ඊට පසුව ගංගාරාම විහාරස්ථානයේ ආගමික කටයුතු කරගෙන සිටින අතර පොඩි හාමුදුරන් වහන්සේ විසින් ආරම්භ කරන ලද නිවියෝග බෞද්ධ විහාරය 1980 එම විහාරස්ථානය ආරම්භ කරා. ඒ අවස්ථාවේදී පොඩි හාමුදුරන් වහන්සේ විසින් මට කිව්වා, එහෙනම් දිනරත්න ඇමරිකාවේ නිවියෝග බෞද්ධ විහාරයට යන්න ලෑස්ති වෙන්නේ කියලා. ඒ අවස්ථාවේදී පොඩි හාමුදුරුව මට අවශ්‍ය කරන සියලු කටයුතු සලසලා දීලා එහි ඇවිවා. 82 සිට 2002 දක්වා මම එහි ආගමික කටයුතු කරමින් අධ්‍යාපනය ලැබමින් ඒ සිටින අතර තමයි ඒදී මට පුළුවන් වුණ රටවල් කීපයකට මට යන්න ලැබුණා. ඒ ආගමික කටයුතු වලටත් ඒ වගේම අධ්‍යාපන කටයුතු වලටත් මට සහභාගී වීමට ඉඩ ලැබුණා. නැවත එහි වාසය කරන කාලය තුළ ඒ ඉන්න අයගේ ආශිර්වාදයත් මට ලැබුණා. ඒ වගේම ඒ අයත් එක්ක එකට විසීමටත් දායක දායකාවන්ගේ කටයුතු වලටත් මට නිරන්තරයෙන්ම යන්න ලැබුණා. ඒ වගේම මම කල්පනා කරා ඊට පස්සේ අධ්‍යාපනය ලැබමින් සිටින අතරේ මේ විහාරස්ථානයේම ඉඳවා පොඩි හාමුදුරන් වහන්සේ විසින් නැවත මට ශ්‍රී ලංකා දිවයිනට එන්න කියලා කිව්වා. මම 2002 නැවත ලංකාවට පැමිණුණා. ඒ ලංකාවට පැමිණුණාට පස්සේ මේ ස්ථානයේ ආගමික කටයුතු කරගෙන සිටියා. එහෙම ඉන්න අතරේ නැවත පොඩි හාමුදුරන් වහන්සේ තමයි මේ අධ්‍යාපන ආයතන පාලක සභාව මගින් පාලනය වන
ශ්‍රී ජින්දතන අධ්‍යාපන ආයතන පාලක සභාවෙන් කාර්මික විද්‍යාලයේ විදුහල්පති කමර දුන්නා. ඒ තාමත් මේ වෙනතෙක් එම කාර්යයේ යෙදීමෙන් සිටිනවා. නමස්කාරය කියන්න පන්සිල් සමාදන් වෙන්න. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. මේ පන්සල ගැන හොඳ අවබෝධයක් තිබුණා. නමුත් මේ කරගන්න දෙයක් නැතුව මම ඉන්න අතරේ පොඩි හාමුදුරුවන් වහන්සේ විදිහින් කිව්වා මේ කරන්න ඔය පන්සල කඩන් වැටෙනවා, දිරාවට පත් වෙලා තියෙනවා. එම නිසා මේ පන්සලේ කටයුතු කරගෙන ටිකක් හොයලා බලන්නයි කියලා. මම එදා ඉඳලා ඒ පන්සලේ කටයුතුත් මෙහෙ කටයුතුත් හොයාමින් කරගෙන ඉන්න අතරේ මට හිතුණා එකපාරක් මේ ශාලාවක් හදලා මේ උපාසකයාට සීල් සමාදන් වෙන්න සලස්සන්න. ඉතින් මම මේක මුල්ගල් තියෙන වෙලාවේ එදා හිටියේ 7 දිනාද 8 දිනාද වගේ තමයි මුල්ගල් තියලා තැමුණේ. ඒත් දායක දායකාව. ඉතින් ඒකෙන් මම දන්නව හරියන්නේ නැති බව. අපේ ලංකාවේ ගංගාරාම විහාරස්ථානයේ ඉන්න දායක දායකාවන්ගේ ආධාර මත එම විහාරස්ථානයේ ඒ පළවෙනි ගොඩනැගිල්ල 2012 දී මම විවෘත කරා ගරුතර පොඩි හාමුදුරන් වහන්සේගේ අනුශාසනා පරිදි. ඒ වගේම 2018 භික්ෂුන් වහන්සේලාට වැඩ සිටීමට සංඝාවාස ගොඩනැගිල්ලක් තිබුණත් එයත් බොහෝම අපලංග වෙලා තිබුණේ. එම ගොඩනැගිල්ලත් කඩලා මම තට්ටු දෙකේ සංඝාවාස ගොඩනැගිල්ලක් හදලා 2018 විවෘත කරා.
ඒ අවස්ථාවේදී පොඩි හාමුදුරන් වහන්සේ විසින් අපේ තිරුලපනේ මාතරග රාජාධිපති ඒ පීදාස මැතිතුමාට කිව්වා, ඇයි පීදාස මුදලාලි උන්ලා ඇයි මේක මේ මේ විහාරයේ හදන්නේ කියලා. මේ විහාරය හදලා කියලා මේ බාර දුන්නා. ඒ වෙලේ ඉඳා හදලාම ඒ විහාරස්ථානේ එම ගොඩනැගිල්ල ඒ මාතර මුදලාලි මහත්මයා හැදුවා. ඒ හදලා විවෘත කිරීම තමයි ඔක්තෝබර් මාසයේ 29 වෙනිදා විවෘත කරා. ඒ විවෘත කරන අවස්ථාවේදී එතුමාගේ ඒ පුත්‍ර රත්නය වන ලනිල් ගල්බඩ වෙනුවෙන් එතුමාට පින් පිණිස මේ විහාරස්ථානයේ සියලු කටයුතු සියලු ආධාර උපකාර දීලා තමයි ගොඩනැගිල්ල විහාරස්ථානයේ මන්දිරයේ දැකුම්පලු ලස්සන විහාර මන්දිරයක් බවට පත් උනේ. ඒ නිසා ඒ සියලු දෙනාටමත් ඒ ආධාර දුන්නු සියලුම දායක දායකාන්ටත් මේ කොළඹ ගංගාරාමත් දායක දායකාවන්ගේ ආධාර උපකාර මැද ඒ ඉතාම ආදරයෙන් අපි සිහිපත් කරන ඔය ඇයට ඒ පින් ඒකාකාරව පිහිටීමෙන් අමහා මහ නිර්වාණ සම්පත්තිය සාක්ෂාත් කර ගැනීමට මේ පුණ්‍ය කර්මයේ හේතු වේවා වාසනාව වේවායි ප්‍රාර්ථනා කිරීමත් ඒ වගේම ඒ පාලටුවේ දායක දායකාවන්ටත් එසේම පින් අනුමෝදන් වේවායි ප්‍රාර්ථනා කරමි. මේ 2018 කේසධාතු ප්‍රදර්ශනයේ මේ පන්සලට ආවා. ඒ උත්සවයට ආපු වෙලාවේ මේ විහාරගේ මම දැක්කා. වඳින්නාව මම දැක්කා. ඒක කොහොම පරාල දිරාපත් වෙලා තිබුණේ. අන්තිමේ මං ආන්දරන්ට කිව්වා ඒ වෙලාවේ මගේ පුතා වෙනුවෙන් පුතා වෙනුවෙන් මම ඒක හදලා දෙන්නම් කියලා. මං පුතා වෙනුවෙන් සෑහෙන පින්කම් කරලා තියෙනවා. අනුරාධපුරයේ චෛත්‍යයක් හැදුවා, ආවාසකයක් හැදුවා තට්ටු දෙක, සංඝාවාසයක් හැදුවා, මේ මෑණියොන්ගේ ආරාමයක් හැදුවා ඒ තට්ටු දෙකයි, පිළිකා පිළිතාලේ වාට්ටුවක් හැදුවා සම්පූර්ණ අඩි 120ක් දිග වාට්ටුවක්. ඒ වගේ පින්කම් මම මේ මගේ පුතා වෙනුවෙන් කරා. මේ වගේ දුරට තවත් පින්කම් කරන්න මගේ හිතේ තියෙනවා. අකල් මරණයක් නොවේවා කිසිම කෙනෙකුට. මට මේ පුතා වෙනුවෙන් මට කතා කරන්නත් බෑ. කතා කරනකොට දුක. අවුරුදු 28යි මරණකොට. පාල්ටුව කිත්තාරාම පුරාණ විහාරයේ අභිනවෙන් ඉදිකරන ලද බෞද්ධ මන්දිරය සුබ මොහොතින්
විවෘත වුණා. ඉතින් අද දිනේ පාලටුව ගම්වාසීන් වන අපි සැමදෙනාටම සුවිශේෂී දවසක්. මෑත කාලීනව මෙම විහාරස්ථානයට විහාරාධිපති වශයෙන් කටයුතු කරන ගරු පාලටුවේ ජිනරතන ස්වාමීන් වහන්සේ විසින් මේ සියලුම අඩුපාඩු සපුරාලමින් මෙම බෞද්ධ මන්දිරයේ නැවත ප්‍රතිසංස්කරණය කර ඒ වගේම මෙම පාලටුව පුරාණ විහාරය කෙත්තාරාම පුරාණ විහාරය වැඳ පුදා ගැනීමට අපි ආරාධනා කරනවා. සින් විසෙන්තර දේශයක් වෙනුවෙන් රජයේ වැඩපිළිවෙලට ශක්තියක් වෙමින් පොහොර පරිබෝධනාශක සහ පල්නාශක දේශීයව නිෂ්පාදනය දිරිගන්වමින් මහජන බැංකුව හඳුන්වා දෙන සාර භූමියේ නයෝජනා ක්‍රමය සහනදායි පොලිය අනුපාත සමග ආයෝජන ව්‍යාපෘති සඳහා වසර 10ක් කාර්ක ප්‍රාග්